अद उदयसन हेतिवुनु नोसन सुंतावयक निसा गंपहा बंडारनायक विद्यालय दिन नियमयक नोमैतिव वसा दैमीमट अध्यापन अमात्यांशय अद तीरणय कला विदुहल्पति पासलेन इवत करन्न कियला सिसुन पिरिसक्कल उद्घोषणयक तमयि मे तत्वयट हेतु उने सिंधी आवरणय करन्न गिय स्वर्णवाहिनी माध्यवेदींटत् एतन हिटपु नोहिक मुनु सिसुन पहर दुन्ना गंपहा बंडारनायक विद्यालय कियन्ने ගම්පහතියන ප්‍රධාන පෙළේ පාසලක්. හැබැයි මේ ඉස්කෝලේ විදුහල්පතිවරයා ඉවත් කරන්න කියලා බල කරමින් පසුගිය සතියේ සිසුන් කිහිප දෙනෙක් පාසලේ නොසන්සුන්කාරී විදිහට හැසිරුණා. මේ නිසා ගිය සතියේ తాවකාලිකව වහල දාපු ඉස්කෝලේ ආයෙත් පටන් ගත්තේ අද උදේ. හැබැයි අදත් ළමයි පන්ති වලින් එළියට ගත්තු වැඩිහිටි ශිෂ්‍යෝ කිහිප දෙනෙක් ඉස්කෝලේ කලබල ඇති කරලා. මේ නොසන්සුන්තාව ආවරණය කරන්න मुलिन तर्जने करपु एयाला इट पासे अपे माध्य वेदीन तो पहर दिन लग पटंगा पहर कैमट लक्वेन अतरे में සුදු ඇඳුම් අඳගත් තු ඡණ්ඩි කිහිප දෙනෙක් අපේ කැමරාවේ මේ විදිහට සටහන් වුණා. ඊතර හිටපු පොලිසිය මැදිහත් වෙලා තමයි අපේ මාධ්‍ය වේදින්ම බේරගත්තේ. පාසල් සිසුන්ගේ ප්‍රචණ්ඩකාරී හැසිරීම නිසා දින නියමයක් නැතුව පාසල වහන්න සිද්ධ වුණා කියලයි ගම්පහ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරයා අපිට කිව්වේ. අහලවත් මිස්සක්වත් නැහැ මේ කණ්ඩායම විසින් අනිත් දරුවන් පන්තියේ එළියට ඇදලා රත්නද වත්තු කරන කලාකාර ලෙස හැසිරුණා. මේනට සීසීටීවී පද්ධති විනාශ කරලා දෙනවා, කාර්යාල අලාභානි කරලා දෙනවා. දීපල පමණක් නෙවෙයි ජීවිතහානි පැතුවේ කියලා මම අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්තුමාට කාර්යක්ෂා කරන පාසල తాවකාලිකව දින නියමතුන්ට වැහැව්වා. කොහොම වුණත් මෙම පහර දීම සම්බන්ධයෙන් මාධ්‍ය වේදීන් අද පස්වරුවේ ගම්පහ පොලිසියට පැමිණ ඉකල. අද හවස ඒ අයව රෝහල්ගත කරන්නත් සිද්ධ වුණා. ළමුන් තුලට ඇතුල් වෙලා ඉන්නවා ආදි ශිෂ්‍යයන් සහ ශිෂ්‍ය බට කණ්ඩායම් වල සිටියා සිටි අය දරුවන් අර 80 ගණන් වල වගේ පාරට ගැනීම සඳහා වෙන සූක්ෂම වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්නට යනවද කියන එක පිළිබඳ සැකයක් මට මතු වුණා. මේ සිද්ධිය තරේ හෙලා දකින්නවා කියලත් ඇමතිවරයා කිව්වා. දරුවුණත් මෙහෙම නීති අතට ගන්න බෑ. පොලිස් පරීක්ෂණ වලට අවශ්‍ය සාක්ෂි ඉදිරිපත් කරන්න පුළුවන්. පොලිසිය සම්පූර්ණ පරීක්ෂණයක් පවත්වනවා.